Hi guys, welcome back to my YouTube channel. මං අද පුංචි ගමනක් ගියා. ඉතින් මං හිතුවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ටත් අනිවාර්යයෙන්ම අරන් එන්න ඕනේ කියලා. මොකද මෙතන තිබ්බ විව් එක මාරම ලස්සනයි. මේ බලන්නකෝ මං අද මොකද්ද අරන් ආව වීඩියෝ එක කියලා. මෙතන තියෙන්නේ බටහිරුං හිටපු වත්තක්. ඉතින් මේ ඕගොල්ලන්ට පේනව නේද ගස් උඩ කවුද ඉන්නේ කියලා? ගිරව් රෑනක් ඉන්නවා. ඉතින් මේ ගිරව් ටික මෙතනට වෙලා ඉඳලා හවසට මේ වත්තේ බඩඉරිඟු කාලා මෙතනම එහා පැත්තේ පුංචි කැලයක් වගේ තියෙනවා. ඉතින් එතනට වෙලා එයාලා ඉන්නවා. මේ බලන්නකෝ සාමාන්‍යයෙන් මෙතන මේ ගිරව් රෑනේ ගිරව් 1000ක් විතර ඉන්නවා. මේ හැම ගහකම ගිරව් ගොඩාක් වහලා ඉන්නවා. පුදුම ලස්සනක් තියෙන්නේ. ඒ වගේම මේගොල්ලෝ කෑ ගහන සද්දේ හරිම ලස්සනයි. ඉතින් මෙතනට ආවහම ආයෙ යන්න නම් හිතෙන්නේ නෑ. ඉතින් මෙන්න මෙතන තමයි මේ ගිරව් රෑන හවසට ඉන්නේ. මෙතන ලොකු තේක වත්තක් තියෙනවා. ඉතින් මේ ගස්වල ගොඩාක් ගිරව් වහලා ඉන්නවා. මං දන්නේ නෑ මේ වීඩියෝ එකට ඔයගොල්ලන්ට එච්චර පේනවද කියලා. මොකද ගිරව් කොළ පාටට ඉන්න හින්දා ඉතින් මේ ගස්වල ඉන්න ගිරව් වීඩියෝ එකට පේන්නේ නෑ එච්චර. හැබැයි ඉතින් මට ගිරවුන්ගේ ළඟට ගොඩාක් යන්න බැරි වුණා. මොකද ඒගොල්ලෝ ගොඩක් බයයි. කවුරු හරි දැක්ක ගමන් ඉක්මනට ඉගිලිලා යනවා. ඉතින් ඒ නිසා මං චුට්ටක් දුරට වෙලා තමයි මේ වීඩියෝ එක කරේ. මේගොල්ලෝ එහාට මෙහාට පියාඹනවා, කෑ ගහනවා. ඉතින් මේගොල්ලෝ ඔක්කොම හැබැයි එකටම තමයි ඉන්නේ. ඉතින් බලන්නකෝ මේගොල්ලන්ගේ එකමුතුකම කොච්චරක්ද කියලා.